එහෙමනම් ඔන්න අදත් අපි DP Kids චිත්‍ර අඳින්නයි හදන්නේ නේද? බිනුදී ඉතින් බිනුත් ආසයි චිත්‍ර අඳින්න. ඉතින් අපි අඳින්න යන චිත්‍ර මම හිතන පුංචි අයට මේක ඉතාම හොඳ වැඩසටහනක් YouTube channel එකක් හැටියට. මොකද හේතුව මේ චිත්‍ර අඳින හැටි කියලා දෙන channels හරි අඩුයි නේද? ඔව් ගොඩක් අඩුයි. ඔව් ඉතින් පුංචි අයට ඔන්න හොඳ වැඩසටහනක් අපි මේ අරගෙන ඉන්නේ DP Kids චිත්‍ර. ඉතින් ඔයා මොන වගේ එකක් අඳින්න දාස වැඩිපුරම? මම කැමති cars. vehicles. මං හරිම මේ මං ගොඩක් වෙලාවට පිරිමි ළමයි තමයි ඉතින් cars අඳින්න ආස. ඉතින් මේ ගෑනු ළමෙක් වෙලා cars අඳින්නේ ඇයි? කියන්නේ මම කැමති මගේ හොබි එකක් තමයි ඔය cars එකතු කරන එක. කියන්නේ චූටි toy cars. ඔව් ඔන්න ඉතින් අපිට ඉස්සරහදී බලා ගන්න පුළුවන් car race යන ගෑනු ළමෙක් ලංකාවෙන් නේද? ඉතින් ඒක නේ හිතන්නේ නැතුව අපි එහෙනම් race car එකක් අඳිමුද? රේසින් කාර් එකක්. ඔව් අද අපි ඔන්න ඉගෙන ගන්න රේසින් කාර් එකක් අඳින විදිය. ඉතින් එහෙමනම් අපි බලමු මුලින්ම මෙන්න මේ පැටිග්‍රෑමයක් අපි ගත්තා. මොකද මේ වගේ පාට කළු පාටෙන් ඇඳලා මේ වගේ අඳින්න සරලවම මේ අපි කියලා දෙන වැඩසටහන් චිත්‍ර අඳින්න විවිධ ක්‍රම තියෙනවා. හැබැයි අපි මේ සරලවම ඕගොල්ලන්ට අඳින්න පුළුවන් චූටි බබාලට අම්මලා තාත්තලා එකතු කරන්න අපේ වැඩසටහනත් එක්ක. මොකද හේතුව සරලවම චිත්‍ර අඳින හැටි තමයි මේ අපි DP Kids වලින් කියලා දෙන්නේ. ඉතින් එහෙමනම් ඔන්න වැඩි වෙලා ගන්න නැතුව අපි බලමු. මම කරන එක ඔයා කරන්න ඕනේ. රයිට්? පුළුවන් නේ? රයිට්. ඔන්න එහෙනම් පටන් ගත්තා. අපි එහෙනම් ඔන්න දැන් අඳින්න ගත්තේ මුලින්ම. ඔයාට ඉරක් ගන්න පුළුවන් නේද? කෙලින්. රයිට්. ඔන්න එන මේ වගේ දුරකින් ඔන්න අපි කෙලින් මෙහෙම ඉරක් ගහ ගන්නවා මෙහෙම දිගටම. රයිට්? නියමයි. ඔන්න හරි. ඔන්න ඉරක් ගහගත්තා. ඊට පස්සේ ඔන්න මේක බලාගෙන ඕන කෙනෙකුට අඳින්න පුළුවන්. ඔන්න ඕගොල්ලෝ දැන් ඊළඟට කරන්නේ ඔන්න දැන් මෙතනින් අපි රවුමක් ඇඳ ගන්නවා. මෙන්න මෙහෙම රවුමක් ඇඳ ගන්න පුළුවන් නේද කට්ටියට? රයිට්. රවුමක් අඳගෙනකොට පොඩ්ඩක් ඇද වෙන්න පුළුවන් කමක් නැහැ. බය වෙන්න එපා. අපිට හරියටම රවුමක් ඕන කෙනෙකුට ඇඳ ගන්න බෑ. දැන් ඔන්න ආයේ මෙතනින් අපිට මේම රවුමක් ඇඳ ගන්න ඔන්න පුළුවන්. රයිට්? මේ මොකක්ද ඇඳේ? වාහනේ රෝද නේද? වාහනේ රෝද අඳිනකොට රෝද මේ පැත්තේ ටයර් එකත් එක තියෙනව නේද? මෙහෙම තව රවුමක්. ඔව්. මේකත් අපි ඇඳගමු. ඇතුලෙන් අන්න හරි. ඔන්න ඇතුලෙන් එහෙම රවුමක් ඇඳ ගන්නවා. මේ පැත්තෙත් ඇතුලෙන් මෙන්න මේ වගේ රවුමක් ඇඳ ගන්නවා. රයිට්? එහෙමනම් දැන් අපිට පුළුවන් මේකේ දැන් අපි දැකලා තියෙනව නේද ලස්සන මලක් තියෙන මෙතන මේ ටයර් එකේ. ලස්සන මල් තියෙන එක විදිහට අන්න ඒ වගේ අපි ටයර් එකේ මෙන්න මෙහෙම කතිරයක් දාගත්තා. මත් එක අඳින්න පුළුවන් නේද ඔහොම? රයිට්. ඔහොම අඳ ගන්න. මේකත් මෙහෙම අඳ ගන්න. මම මේ පැත්තේ. කමක් නෑ. කොයි පැත්තේ හරි කමක් නෑ. දෙකම පටන් ගමු. ඕ රයිට්. එමෙන්ද. ආයි තව ඉර. ස්ටාර් එකක් වගේ ඔන්න ඇඳගත්තා. මෙන්න දැන් ආයි මෙතනින් මේ ඉර ඇඳගත්තා. මේ මේකක් ඇඳගත්තා. රයිට්. ඊළඟට ආයි අපිට මේ ඇඳ ගන්න පුළුවන්. මේ ඇඳ ගන්න පුළුවන්. ඒ විදිහටම. yes. ඔන්න දැන් අපි එහෙම ඇඳගත්තට පස්සේ අපිට ඊළඟට පුළුවන් මෙන්න මෙතන ඉඳලා පොඩ්ඩක් මේ පැත්තට උඩින් අපිට පුළුවන් මෙන්න මෙතනින් මෙහිම රේඛාවක් ඇඳ ගන්න. පුළුවන් නේද? පුළුවන්. ඔන්න ඇඳගත්තා. අපි මේ රේඛාවම අපිට පුළුවන් ආයෙ ඕනනම් මෙන්න මෙතන ඉඳලා මෙහෙට දිග කරගන්න. පුළුවන්ද? පුළුවන්. ඒ ලෙවල් එකෙන්ම. අන්න හරි. අපි ඊළඟට තව ටිකක් ඒකේ හාට දිග කරගන්නවා. ඔන්න දැන් අපි එහෙම ඇඳගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් කමක් තියෙනවා මේ දැකලා නේද කාර් එකේ ඉස්සරහා උල් නේද? ඔව්. ඇයි ඒ උල් වෙන්නේ? එතකොට ඒකට පුළුවන් ඉක්මනට යන්න. අන්න හරි. මේ හුලං කපාගෙන ඉක්මනට යන්න පුළුවන් නිසා තමයි මේ වාහනවල ඉස්සරහා උල් කරලා හදලා තියෙන්නේ නේද? ඔන්න ඔහම ඇඳ ගන්න. මම කුරුල්ලන්ගේ හොටේ. අන්න කුරුල්ලන්ගේ හොටේ මොකද මේ ඔක්කොම බලලා තින්නේ වාහන හදලා තියෙන ස්වභාවික පරිසරයේ දේවල් බලලා ඒවට ගැලපෙන්න තමයි ඇඳලා තියෙන්නේ. අපිට මේක මෙතෙන්ට ඇඳගත්තොත් තව ටිකක් මෙතෙන්ට දික් කරගන්න පුළුවන්. right? මෙතන ඔතනින් එහාට අපි දික් කරගමු තව ටිකක් ඔන්න ඔහොම වෙන විදියට. කාර් එකේ බොනට් එකද? බොනට් එක වගේ. හරි. ගොඩක් දිග නෙවෙයි හරි. ඊට පස්සේ අපිට පොඩි කොටසක් පල්ලෙහාට ගන්නවා මෙන්න මෙහෙම කරලා. හරි. දැන් එතනින් අරගෙන අපි නවත්ත ගන්නවා සාමාන්‍ය මෙන්න මේ හරි ඩොට් එකක් තියාගන්න. right. තියලා දැන් අපි මෙතන ඉඳලා මෙහාට ඔන්න ඉරක් අපි ඇඳ ගන්නවා. ඊට පස්සේ තව ටිකක් අපි මොකද කරන්නේ? මේක පුළුවන් අපිට උඩට මෙන්න මෙහෙම ගන්න. මොකද්ද මේ? ෂීට් එක. right. උඩට ගන්න පුළුවන් නේ? right. මොකද ගත්තා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ආයේ මේ රෝදේ ළඟටම සම්බන්ධ කරන්න පුළුවන්. good.
මම ඒක ගොඩාක් උඩට ගත්තා. නියමයි කමක් නැහැ. ගැටලුවක් නැහැ. ඔන්න දැන් අපි කොහොමද රේස් කාරේකට හෙල්මට් එකක් වගේ දානව නේද? ඔව් ඇතුලේ ඉන්න එක නේ හෙල්මට් එකක් දාන නිසා අපි උන්න ඔහම රවුමක් ඇඳගමු. හරිද? හරි. රවුමක් ඇඳගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේ රවුම ඇතුලේ කොහොමද මේ වගේ රවුම ඇතුලේ මෙන්න මෙහෙම හෙල්මට් එක වගේ කොටසක් ඇඳගන්න. ඇතුලෙම බලන්න. right. ඊට පස්සේ අපි මෙතන මේ මූණේ වගේ පොඩි කොටසක් අපිට මේක වෙනවම ඉතුරු කරගන්න පුළුවන්. yes. එයාගේ අපි දාමුද පොඩි මේ පැත්තක් බලන් ඉන්න නිසා පේන්නේ අපිට එක ඇහැයි. ඔව්. එක ඇහක් තිබ්බා. දැන් මෙයා hina වෙලා නේද ඉන්නේ? yes hina වෙලා ඉන්නවනම් අපි hina වෙලා අඳිනවා මෙහෙම hina වෙලා ඉන්නවා කියලා. ඒක sad face එකක්. නෑ hina වෙලා. හරි එහෙනම් අපි අනිත් පැත්තට ගමුකෝ. ඕ live face එක. right? හරි. එහෙමනම් ඊළඟට අපි දැන් අපි අඳිමු මෙහෙම එකක්. අපි මෙතන මේ sheet එක තියෙනවනේ. අපිට පුළුවන් මෙහෙම sheet එකකුත් මේකට අඳින්න. right. ඔන්න ඒකත් අපි අඳගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන කාර් එකේ පිටිපස්සේ තියෙනවනේ තව මේම කෑල්ලක්. ඔන්න අපි ඒ කෑල්ලත් අඳගත්තා. පොඩි නේ බොනට් එක වගේ කොටස. ඒක මෙහෙට එකතු කරා. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතනින් වේගේ හුලං නේද? අර කියන වගේ හුලං උඩට ගන්න පුළුවන් වෙන ඔහොම කොටසක් ඇඳගෙන මේකට කොටුවක් කොහොම ඇඳ ගන්න පුළුවන්. right? right. ඇඳගෙන අපිට පුළුවන් මේ ඇන්ගල් එක මෙන්න මෙහෙම ඇන්ගල් එකක් හදා ගන්න. පුළුවන් නේ? පුළුවන්. right. හරි සරලයි නේද මේ චිත්‍ර අඳින එක? හරිම සරලයි නේද? හරිම සරලයි චිත්‍ර අඳින එක. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා මෙන්න මෙතනින් කොටුවක් මේක ඇතුලේ. කොහොම අපි කොටුවක් ගහගමු. මේ අතර ඉරක් ගහනවා ඉස්සෙල්ලම. ඒතර ලේසි. ඕන අතර ඉරක් ගන්න. මෙහෙම. ඔව්. අන්න හරි. ඊට පස්සේ අපි මේක ඇතුලේ තව කොටුවක් මෙන්න මේ විදිහට ඇඳගමු මෙන්න මේ ආකාරයට කොටුවක්. right? හරි. කොටුවක්. අපි ඒක පුළුවන් ඔන්න කොටස් කීපයකට ඔහොම බෙදා ගන්න. තව කොටුවක් බෙදමු. හරි. ඔන්න අපි දැන් ඇඳගත්ත අපිට තව තියෙන පොඩි ඕනනම් පුළුවන් මෙන්න මෙතන අපි කාර් එකේ තව මොන හරි ඩීටේල්ස් තියෙනවා නම් අපිට මේ වගේ තව හැඩතල තියෙනව නේද කාර් එකේ? ඔව්. ඒ වගේ හැඩයකුත් අපිට ඇඳ ගන්න පුළුවන්. ඊළඟට මෙතන ඕනනම් තව අපි රවුමක් වගේ දාගමු නේද? හරි. එන්න එහෙමනම් අපි දැන් පාට කරමු නේද? හරි. එහෙමනම් ගන්න පාට මොනවාද? ඔන්න අපි ගන්නවා මොන පාටද ගන්න? රතු. රතු. ඔව්. රතු පාට ගමු. නිල් පාට ගමු. වෙන පාට මොනවාද ඕනේ? කළු. ඔව්. කළු පාටත් ඕන. කළු ගන්න වෙනවා අපිට ටයර් එකක් පාට කරන්න එපා නේද? ඔන්න එන කළු පාටක් ගත්තා. අපි ඉස්සෙල්ලා මෙතනින් එහෙනම් පටන් ගමු පාට කරන්න. අපිට පුළුවන් මේක ටයර් එක පාට කරගන්න නේද? බලමු පාට කරලා. දැන් නිල් පාට ගමු මේ හෙල්මට් එකේ ගන්න පුළුවන් නිල් පාට.
ගන්න මොන පාටද? ඔව් අපි මෙතන අපිට පැටිග්නම් නිසා අපි ගමු මේ පාට. ඔරෙන්ජ්. යා. හරි. ඔන්න අපි මේ පාට මූණට එකතු කරමු. මොකද හිතන්නේ? ලස්සන. ඉතින් එහෙම නම් ඔන්න DP Kids වලින් මේ වගේ ලස්සන නේද නිර්මාණ අපි අරගෙන ඔයගොල්ලෝ ගෙදරට එනවා YouTube channel එකත් එක්ක. ඉතින් මේ වගේ පුංචි මල් අඳින්න එහෙම නැත්නම් ගස්වැල් මේ වගේ ස්වභාවික පරිසරයේ දේවල් ඔක්කොම අඳින්න අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නයි හදන්නේ. ඉතින් අපි පෙන්නමුද අපේ චිත්‍රය? මේ බලන්න ලස්සනට නේද මේ වගේ පුංචි දේවල් අඳින්න තමයි ඔයගොල්ලන්ට YouTube channel එකත් එක්ක එකතු වුණොත් කොහොමද කරන්නේ? ඔයාලා තියෙන අපේ YouTube channel එකට subscribe කරන්න. එහෙම නම් උන්න අදත් අපි සමුගන්නම් ඔයගොල්ලන්ගෙන්. එහෙනම් අපිත් එක්ක එකතු වෙමු DP Kids. Bye. Bye.